Hi guys, Tackle TV YouTube channel එකේ දෙවෙනි වීඩියෝ එකකින් ඇවිත් තියෙන්නේ. ඒ මොබයිල් ටෙක් එකකින් දෙවෙනි වීඩියෝ එකකින්. අද අපි කරන්න යන්නේ ඉක්මනට ලේසි විනාඩි 10ක් වගේ පොඩි කාලයකදී ඩොකියුමන්ට් වීඩියෝ එකක් නැත්නම් ට්‍රැවලින් වීඩියෝ එකක් එඩිට් කරගන්න එක තමයි. අතන මේක කරන්න ගොඩක් ඇප් තියෙනවා. ලැප්ටොප් එකකින් මේක කරන Premiere Pro නැත්නම් Ulite තියෙනවා. Corel Video Studio ඒ වගේ ඇප් තියෙනවා. ඒ මොන ඇප් එකකින් කරත් එන ලොකුම ප්‍රශ්නයක් තමයි සවුන්ඩ්ස් එක ගැලපෙන්න වීඩියෝ වෙනස් වෙන්නේ කොහොමද කියන දාන එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒකට ගැලපෙන හොඳම මොබයිල් ඇප් එකක් තියෙනවා. ඒක Adobe ලගේ ඇප් එකක්. Adobe Clip කියන ඇප් එක. මේක Premiere Pro වගේ ඇඩ්වාන්ස් නෑ. හරිම යුසර් ෆ්‍රෙන්ඩ්ලි. ලේසියෙන්ම කරගන්න පුළුවන් එඩිට් එක. මේකෙන් සවුන්ඩ් ට්‍රැක් එකට ගැලපෙන විදිහට ඔටෝ විදිහකට වීඩියෝ එක එඩිට් කරගන්න පුළුවන්. එහෙනම් තමයි මම මේ ඇප් එකෙන් වීඩියෝ එඩිටින් කරන්නේ. බලමු කොහොමද කරන්නේ. දැන් අපි බලන්න යන්නේ ලේසියෙන්ම වීඩියෝ එකක් ෆෝන් එකෙන් එඩිට් කරන්න හැටි. මම දැන් කලින් කිව්වා වීඩියෝ එකක් එඩිට් කරලා තියෙන ෆෝන් එකෙන්. අද වීඩියෝ එකක් එඩිට් කරලා දෙන්න ෆෝන් එකෙන් ලේසියෙන් විදිහකට. මම ගා වීඩියෝ එඩිටින් එක ගොඩක් තියෙනවා. තිබුණේ සාමාන්‍යයෙන් මම පාවිච්චි කරන්නේ Adobe Clip කියන වීඩියෝ එඩිටින් ඇප් එක. මේක හරියම යූසර් ෆ්‍රෙන්ඩ්ලි එකයි මම පාවිච්චි කරන්නේ. මම එකට වීඩියෝස් ටිකක් ඇඩ් කරගන්න. මම බාස්කට්බෝල් වීඩියෝ එකක් තමයි හදන්න යන්නේ. මම එකට මේ වීඩියෝස් ටික ඔක්කොම ඇඩ් කරගන්න ඕනේ. දැන් මට මේ එක් කරන වෙලාවේ බලන්න ඕන නම් මම මේ වීඩියෝ එකට ටච් කරන්න දෙනවා. මේ වීඩියෝ එක ප්ලේ වෙනවා. මේ විදිහට මට මේ වීඩියෝ ඔක්කොම ඇඩ් කරගන්න ඕනේ. දැන් තමයි මේ වීඩියෝ එඩිටින් ඇප් එකේ වටිනාම කොටස දෙන්නේ. මේකේ ඔටෝමැටික් එඩිටින් දෙන්න පුළුවන්. අපිට කැමති විදිහට ෆ්‍රීඩම් එකකින් අපිට හදන්නත් පුළුවන්. මම ඔටෝමැටික් එකට ගියොත් එහෙම දැන් අපි ඇඩ් කරන සවුන්ඩ් ට්‍රැක් එකකට ගැලපෙන විදිහට වීඩියෝ එක ඔටෝ එඩිට් වෙනවා. මම මේ සවුන්ඩ් ට්‍රැක් එක ප්ලේ කරලා බලුවා. මේක මේ ඇප් එකකින් ඉන්න සවුන්ඩ් ට්‍රැක් එක. අපි පස්සේ වෙනස් කරමු. දැනට මේ වීඩියෝ එකේ අලුත් වීඩියෝස් වලට ඇඩ් එක එනවා. මම මේ සවුන්ඩ් ට්‍රැක් එක පොඩ්ඩක් වෙනස් කරනවා. මේකට ගැලපෙන සවුන්ඩ් ට්‍රැක් එකක් මම දාන්නම්. එතකොට ඔටෝම වීඩියෝ එක එඩිට් වෙනවා සවුන්ඩ් ට්‍රැක් එකට ගැලපෙන විදිහට. දැන් අපි වීඩියෝ එක ප්ලේ කරලා බලුවොත් එහෙනම් සවුන්ඩ් ට්‍රැක් එකට ගැලපෙන්න වීඩියෝ එක අපිට කැමති වෙලාවට සවුන්ඩ් ට්‍රැක් එක පටන් ගන්න තැන වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම මේ දැන් අපි වීඩියෝ කෑලි එකතු වෙලා තමයි ඉදලා තියෙන්නේ. වීඩියෝ කෑලි එක ප්‍රමාණය වැඩි කරන්නත් ප්‍රමාණය අඩු කරන්නත් පුළුවන්. ඒකට ඩියුරේෂන් එක වැඩි වෙනවා. ටයිම් ඩියුරේෂන් එක වැඩි වෙනවා. ෆාස්ට් දැම්මොත් ඒ කියන්නේ ඉක්මනට කෑලි දැම්මොත්
දැන් අපිට තවත් වීඩියෝ එඩිට් එකතු කරන්න පුළුවන් මේ එඩිට් එකට. ඒකට මෙතනින් ගිහිල්ලා අලුත් වීඩියෝ සෙට් කරගන්න පුළුවන්. තවත් ගත්තොත් මේකේ මේ ඔප්ෂන් එකට ගියොත් එහෙම මේ කන්වර්ට් කරනවා අපිට ෆ්‍රීඩම් එකක් අපිට ෆ්‍රීඩම් තියෙනවා ඕන විදිහට එඩිට් කරගන්න. මම මේකට කන්වර්ට් කරගන්න ඕනේ. දැන් අපිට කැමති විදිහට මේක එඩිට් එක වෙනස් කරන්න පුළුවන්. මේ ඩොට් වලින් පෙන්නන්නේ ලොකු ඩොට් වලින් පෙන්නන්නේ වීඩියෝ එකේ වේරියේෂන්ස්. පොඩි ඩොට් වලින් පෙන්නන්නේ සවුන්ඩ් ට්‍රැක් එකේ පොඩි පොඩි වේරියේෂන්ස්. එතකොට අපිට ඒවට ගැලපෙන විදිහට වීඩියෝ එකේ ඩියුරේෂන් වෙනස් කරන්න පුළුවන්. මේ විදිහට කැමති විදිහට ඩියුරේෂන් වෙනස් කර කර වීඩියෝ එක එඩිට් කරගන්න පුළුවන්. ඒකේ මෙන්න මේ උඩ කන්ට්‍රෝල් උඩම එකනේ දෙවෙනි තැන කන්ට්‍රෝල් පැනල් එකේ පළවෙනි එකට ගියොත් එහෙම මේකෙන් වීඩියෝ එකේ වීඩියෝ කරන වෙලාවේ කැමරාවෙන් කරන අතපසුණත් එහෙම highlights shadows එහෙම වෙනස් කරගන්න පුළුවන් මේ කැමති විදිහට. එතකොට වීඩියෝ එක එළිය වැඩි කරගන්න, එළිය අඩු කරගන්න, brightness අඩු කරගන්න එහෙම දෙන මේ කන්ට්‍රෝල් පැනල් එකෙන් කරගන්න පුළුවන්. ඊට පස්සේ දෙවෙනි එකේ තියෙන සවුන්ඩ් සම්බන්ධය. එතකොට මේකේ අපි එඩිට් කරන්න ගත්ත වීඩියෝ කොටසේ සවුන්ඩ් එක අඩු කරලා දාමොත් හොඳයි. ඔඩියෝ ප්ලේ එක ඔෆ් කරම දාමු. නැත්තම් මේක තිබ්බොත් එහෙම ස්මාර්ට් වොලියුම් කියන එකේ මේ වීඩියෝ කෑල්ලේ සවුන්ඩ්ස් වැඩි වෙන අවස්ථාවලදී බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක අඩු වෙලා සවුන්ඩ් ට්‍රැක් එකේ ඔඩියෝ එක වැඩි වෙනවා. මේ ස්මාර්ට් වොලියුම් එක දැම්මොත් සාමාන්‍යයෙන් දැන් මේ වීඩියෝ එක නම් මම සවුන්ඩ් ඕෆ් කරලාම දානවා හැම වීඩියෝ කෑල්ලකම. ඊට පස්සේ අනිත් එකට ගියොත් තව ඩුප්ලිකේට් එක කියන්නේ තව මේ සවුන්ඩ් වීඩියෝ ට්‍රැක් එකක්ම ආයෙ ඩුප්ලිකේට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ උඩම පැනල් එකේ පළවෙනි එකට ගියොත් එහෙම තියෙන්නේ අපි ඇඩ් කරපු සවුන්ඩ් ට්‍රැක් එක සම්බන්ධව. ඒකෙත් සවුන්ඩ් වැඩි කරගන්න අඩු කරගන්න පුළුවන්. ඒ වගේම sync to music කියන්නේ අර මම කලින් කිව්ව ඔප්ෂන් එක මියුසික් එක සම්බන්ධව. ඒ කියන්නේ දැන් අපි මම කිව්වේ මියුසික් එක වෙනස් වෙන තැන් වල වීඩියෝ එකත් වෙනස් වෙන්න හදනවා කියන්නේ. අන්න ඒක තමයි මේ sync to music කියන එකෙන් තියෙන්නේ. ඔටෝමික් කරන්න පුළුවන්. ඊට පස්සේ වීඩියෝ එක ඔඩියෝ එක මාරු වෙනකොට ෆේඩ් ඉන් කරලා මාරු කරන්න පුළුවන්, ෆේඩ් අවුට් කරලා මාරු කරන්න පුළුවන්. මේ විදිහට රීප්ලේස් කරන්න පුළුවන් නම්. ඊළඟට තියෙන්නේ ෆිල්ටර්ස්. වීඩියෝ එකට කරන්න පුළුවන් ෆිල්ටර්ස් මොනවා හරි. ඊළඟට තමයි තව සෙටින්ග්ස් ගියාම ඕනනම් අපිට වොටර්මාර්ක් එකක් දාන්න පුළුවන්. වීඩියෝ බම්ප් එකක් දාන්න පුළුවන්. ෆොටෝ මෝෂන් එක ඔන් කරලා තියෙන්නේ. ඊට පස්සේ වීඩියෝ එකෙන් වීඩියෝ එකකට මාරු වෙනකොට බිට්වීන් ක්ලිප් එකක් දාන්න පුළුවන්. ඒක දැම්මොත් මෙහෙම පේනවා කට්ටියට. ඔව් දැන් මම මේ පෙන්නන්න යන්නේ මම මේ විදිහට එඩිට් කරලා ඉවර වෙච්ච වීඩියෝ එකක්. එතකොට මේකේ මම අර විදිහටම ඔටෝමැටික් කරලා එඩිට් කරපු එකක් තියෙන්නේ. ඒකේ මට කැමති විදිහට මම වීඩියෝ කැලි වල ඩියුරේෂන්ස් වැඩි වෙනස් කරා. මට ඕනේ දාලා මට එපා වයින් කරා. එතකොට මෙතනත් ඩියුරේෂන් එක 5.1ක් තියෙනවා මිනිත්තු. මේක එතකොට මම කලින් කරා විදිහටම තමයි කරේ. එතකොට මම මේකේ පොඩි يعني වීඩියෝ කෑල්ලේ සවුන්ඩ් ඔෆ් කරලාම තියෙන්නේ. ඕනනම් මට ඕනේ වෙලාවක මේකේ වීඩියෝ එකේ කලර්ස් වෙනස් කරන්න පුළුවන්. තියෙන්නේ දැන් මම අදපු වීඩියෝ එක.
එතකොට මේකේ ඔක්කොම වීඩියෝස් මම කලින් වීඩියෝ එක කියලා දුන්න විදිහට ස්ටේබලයිස් කරලා තියෙන්නේ. එතකොට එහෙම කරලා තමයි මේ ඔක්කොම වීඩියෝස් ටික මම අරන් තියෙන්නේ. මොබයිල් ටෙක් සෙග්මන්ට් එකේ දෙවෙනි වීඩියෝ එක අප්ලෝඩ් කරයි. අද කරේ අපි වීඩියෝ එඩිටිං ගැන. ඒ කියන්නේ ලිසින් ඉක්මනින් වීඩියෝ එක එඩිට් කරගන්න හැටි කියලා දුන්නේ. එතකොට ඒකට පාවිච්චි කරලා Adobe Clip කියන app එක. දැන් කලින් වීඩියෝ එකේ වීඩියෝ ස්ටේබලයිස් කරන කියලා දුන්නා. මේ ස්ටේබල් කරපු වීඩියෝ එකක් තමයි මේකට ඇඩ් කරන්න හොඳම දේ. මොකද එතකොට වීඩියෝ එක ලස්සනට වෙන්න පුළුවන්, එඩිට් කරගන්න පුළුවන්. ඉස්සරහට තව වීඩියෝ ගොඩක් එන්න තියෙනවා. අද වීඩියෝ එක ටිකක් දිගයි. ඉස්සරහට තවත් හොඳ වීඩියෝ එකක් අරගෙන එන්න. හැමෝටම හොඳ එඩිට් කරගන්න හම්බෙන්නේ කියලා ප්‍රාර්ථනා කරනවා. මගේ channel එක subscribe කරලා නැත්නම් තාම දැන් subscribe කරන්න. Tackle TV vlog මගේ වීඩියෝ එක like කරලා share කරන්න.